Top Vet Bandu. मगे रसिक सुंदर माते शांति रिलैक्सेशन एट द मोमेंट्स The people in Sri Lanka, very great people. The laughing people. English yathi, ita wada katha karanna ba English. Ema nan api wede patan ganna yanne ada. Me avasthave. Me satiyata. Ida ganna dennekin. Yalo dennekin. Lassana yalo denne. E dennam janapriya me rate. Visheshayen. आदरे दिनागत सुंदर
ललनावियो दे देने ललनावियो ललनावियो एक प्रथम थाटम आराधना करो मेरा टे रसिक रसिकाव्यान समग इतामत मादरिंग लिंगत्वीन मुलु कलावत्तेक मैकट जीवत्तु ए जनप्रिय। අනුසා හරිම සන්තෝෂයි ආවට ඔබට ඉඳ ගන්න පුළුවන් ලස්සන ඡායාවක් තියෙනවා Thank you ඔව් දැන් අපි එහෙමනම් අනිත් ආදරවන්තිය මේ වෙලාවේ කැඳවනවා මේ රට ආදරේ කළ ඒත් මේ වගේම සුන්දර රංගන ශිල්පියා මුළු රටම ආදරේ කළ Thank you bahut shukriya aapka bahut shukriya aapka right oh bala nenne paite right okay ominda harima santosai talk with bandu versatana oba depalam aawa hari satutak mata kohomada me dennage me me adare me hitamatkama kohomada dennage aave kawada da oba depala හඳුනාගත්තේ පළවෙනියටම හඳුනා ගත්තේ මං හිතන්නේ අපි හඳුනාගත්තේ මෙරිදි රැක් ප්‍රසංග වලින් තමයි නේ මං හිතන්නේ ඩාන්සින් අතරතුර තමයි මයි කටහඬ ඉච්චර හොඳ නෑ නෑ කටහඬ හොඳ නෑ නෑ ඔයා හොඳ නෑ නෑ අනුචා ඔයා හොඳයි කටහඬ ප්‍රශ්න නැහැ මේ දවස්වල මහන්සියල ඇති එහෙම තමයි නමුත් මට කියන්නකෝ මේ අනුචා මේ මේ මම හිතන්නේ නිල් මා සමහර රිදි රැක් එකේ දි වෙනත් ඇති ඉරිසලා අපි දෙන්නම ඩාන්සින් නිසා මම හිතන්නේ ඩාන්සින් වලදී තමයි ටික හම්බුනේ කියලා හිතනවා අපි දෙන්නට මොකක් හරි ප්‍රසංගයක් තිබ්බහම අපි දෙන්න අනිවාර්යයෙන්ම ඉන්නවා හැබැයි මේක ගොඩාක් වෙලාවට එකම ඩාන්ස් එකේ අපි දෙන්නම ඉන්නවා ඒක ලස්සනම දේ මේ නිලන්ති අනුජා මේ දැන් මෙතෙක් මේ වැඩසටහනට ආරාධනා කරා මම අතන අපි ශ්‍රේෂ්ඨ කලාකරුවන් කලාකාරීන ඒ වුණාට මෙහෙම හෙලවිල්ලක් නම් දාගෙන මේ මේ වැඩසටහනට සම්බන්ධ වුණේ නේ පුදුම හෙලවිල්ලක් නැ දෙන්න ඒ හෙල මොකද ඒ ගැස්ම ආත්මෙන් ඇවිල්ලාද නැත්නම් මොකද ඒ දෙන්නගේ ගැස්ම මං හිතන්නේ ඒ හෙල ඉන්න බැරි ගතියක් තියෙනවා හදවතින් එන්නේ නේ හදවතින් අඩිටික් ඒක හදවතේ ගැස්ම එළියට එනවා ඒ කියන්නේ ඒ හෙලවිල්ලම තමයි අපි දෙන්නම එක තැනකට ගෙනාවේ එක තැනකට ගෙනාවා ආ ඒකට ඩාන්ස් කරන්න පුළුවන් කියන ඔව් කොහොමරි ඇත්තටම සතුටුයි මේ මේ අනුෂා නිලන්ති මේ සම්බන්ධව අද උදෑසන මේ 11 ඉඳන් 12 වෙනකම් අපේ රසික රසිකාවිය ඔක්කොම බලා ඉන්න අපේ දියා ඔයාලා වගේ ලස්සන දෙන්නෙක් අපිට මේ උදෑසන උදේ වරුවේ ගේන්න ලැබීම හරි සතුටක් මට කියන්නකෝ මේ මේ කොහොමද නිලන්ති ඔයා මුලින්ම මේ ඔයාගේ ඉපදීම සම්බන්ධව ඉපදීම කියන්නේ ඉස්සෙල්ලාම ඉපදුනාද නැත්නම් ඒකත් නිකම්ම නටනට ආවද මොකක් හරි මේ දැන් ඉපදීම කියන්නේ දැන් ගැස්සිලා එළියට ඉපදීම අම්මගේ බඩේ
मर्दाने इपदुने इतकोट हिटी अभी बत्तर मुल्ले तमाय अपे पदिंचे ओ मुलिम पदिंचे बत्तर मुल्ले ताती स्टूडियो इतकोट इतन तमाय अपे गिदर अपे तातित में कला स्टूडियो फोटोग्राफी ओ ओ दक्ष फोटोग्राफर के ने तात मंदान ओ इससे ताती फोटो फोटोग्राफर के ने चित्रपाटी वाला ता फोटोस गहलती है ना हरी हरी नीलम दे आते हैं तो मंदान ना है मतलब ये तो अनुषा में क्या ना को अनुषा के उपपत्ति मनोप्रदेश है तो कोई पलाते तो माँ के अम्मा तातला इंग्लैंड के अम्मा तातलो को मातर है हाँ राजगिरी थिंग ताता व्यापारी के अम्मा नर्तन शिल्पी निलिया इतकोट अम्मा दक्ष वेदिका निलिया कला इंदला तीन थिंग बैठक कड़वा सिंह विवाह पत्ला तीन मगे सी जी एच राजकरण कलाभूषण सोलबरी सम्मान लाभी एक वेद महत् वैद्य आयुर्वेद नर्तन करने विधि अत्र सी आर रखनेट वारी मार विधि पास दिव्य बहुमत आरंभ कर पास दिव्य मम्मी विशाखा कटियाँ इट पास विशाखा ओ विशाखा इट पास होम गमित हाई मम ऐन होम ग महाविद्यालय मुख्य मगे अम्मल राजगिरी अतरगिरी अटियाँ इट पास मम्म होम ग मध्य महाविद्यालय समय निलंतिके में पांसल समय को मदार हम बगैर मामा में ऑल सेंस बोरेल्ले बोरेल्ले कौन मानते हैं ऑल सेंस ओ ऑल सेंस बोरेल्ले थी मैं अनुषा विस्कोले ने कहा ले वो दंग अनुषा के दंग वो ये तीन वाइब्रेशन ने हारे मनोहरी दगला स्कूल बॉयज लाइक ने ओ लेवल याना युगे हिम खरद रहते हैं मने हमारी चाम में तीने कोच्चन आइस को ले ली कोमा डिसिप्लिन के तीने के मार्ग थी बुना है पास लेने के लिए इट पासे मटे कोमा थोम का मटे हम पुरी चेंज का तीनों खाटिया तक का मा इट पासे मैं यो डांसिंग पे तीने मटे जीवित आम तक नो मेने से दिए मत तीने में ओलेवल क्लास वाले टे मांगी था ना औरों दो दाहा तूने के दीवा के अपे अम्मा के यालू की टे एडवर्ट अंकल की ला ये अंकल संगीत संदर्शन अंकरा एक के मारीं बता मैं एकाले के म्यूजिक कर अपे अम्मा को अपे दो टे डांस कराने पुलो वो यह दान रखी ला द मैं अम्मा वह दान इतने देखी नहीं इबत मंदन नहीं क्या मैं अंधी नहीं थोड़ी नहीं दोनों अम्मला तमाई मैं अम्मला तमाई नाटक वाला दी दा अभी अभी बैकवर्ड अम्मला तमाई तालु देने एक टेटुए ने मागे अम्मा रहता है यागे विवाह ते के नार्थने नात्र में ना हीने टे या हमारे इसमें मंगीता ने हीने या मगे देख का मैं नीलं थी ए दवा ए लेवल के ने ओ लेवल से ओ इतना कोटा ओ लेवल वेना कोटा दंग वागे वायस अभी तो कोटा और दू दातुने दातर दास दास ये कौन है इधर इधर नॉम इधर कोटा वागे इन्द्र गाते ने इतनी कहाँ रहा वो दंग इन्ने वो सामाने और दाह दातुने दातर पाइने पर इन्ह वाने प्रेमनीय रासनिया इधर हेम रासनिया इन्द्र गाते ने ये मैं प्रश्न थी बोल नहीं प्रेमनीय प्रश्न नहीं रासनिया रासने रासने रासन एव तिबुन्न है मट एक मुखद गुडाक वेलावट मे मम मे ना रातले इवरले तमा प्रेमेन एक हम आवे रातुन्न रातलत ने आविल ना मगे अम्मे ओ ऐहुवा मई तू स्वामी तू इधर अनुच के मे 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 पंतीएदी ए ओय ओय मे कीना एजस सोलदी वेलासरिंग रातला प्रेमे आवद नत्तं तो ओमगम විද්‍යාලට ආවම මම චුට්ටක් වෙනස්. ආස. තිබුණා චුට්ටක්. ඉතින් සරපරුස ගතියද නැද්ද? නෑ එහෙම නෑ. ඉතින් අර පොඩ්ඩක් මම මේ මොකුත් නෑ නිකන් මැස් එක්කවත් අත දාන්නේ නෑ ඒ වගේ. එහෙම තමයි මම හිටියේ පොඩ්ඩක්. ඊට පස්සේ ඉස්කෝලේ යන කාලේ ගොඩක් ලව් කරන්න බැලුවා. හැබැයි ඒක මගෙන් හම්බුනේ නෑ. ඔය හෝමගමද කි?
अयो मे होमागम बॉयस उच्चर चॉकलेट योगर्ट खानवा सिंगल सिनेमा हो नाट्यको वेदिका हो मुखर रंग पांड हो नीन आदर हरी हंगीम करी आवे खबर दे मटना एतर मेहम हंगीम रंग पांडन के खबदाक मुलिंद मे हंगीम तिब्बे अम्मीट पोड़ा माव नटवन यवन कमती अब मम्म कमती सिम अने मटबे अने मटबे मम बयाई अनिवार्य मम हितने कथा वेखन अम्मट तम गुडा कुनांदोतिबुने या तम आगे किरीम वटिना खाम इतर मदील मल्लिका मिस्या मतने अगोस्त रोय बदे आजीव तुंगाट ඉතින් මේ ඒ මිස්ටර් ළමයි ඒ කියන්නේ සුමනක් රොයයි කියලා තියෙනවා ළමයි 6 දිනක් ඕනේ කියලා. ඒ මල්ලිකා මිස්කි ළමයි 6 දෙනා ඉඳලා එදා එක්කෙනෙක් අසනීප වෙලා. හැබැයි 6 දෙනා පෙන්වන්න ඕනේලු. උදේ පාන්දර කාව අපි ගෙදර. ඇවිල්ලා මේ මිස්කෝ මේ අනුෂාව පොඩ්ඩක් දෙන්න. ඒ පෙන්වන්න අර 6 දෙනාව ෆිල් කරන්න කියලා. මේ දැන් මේ චෙරියෝ ඩාලින් චිත්‍රපටියේ ප්‍රධාන චරිතයක්. ඔව්. මේ පළවෙනි චිත්‍රපටිය. ඔව් ඉතින් එහෙම ආවේ මම දන්නේ නැහැ සිනමාව මොකද්ද. මාව දැක්කද? මම හිතන්නේ මම දෙවනි දවසේ වගේ දැක්කා මම මත්. මම දැක්කා රෝයිලා ගෙදර ඇවිල්ලා සාලේ මම කරරක් වගේ කරකන කාලා. බම්බරයක් වගේ බම්බරවර කවුද මේ සුමන මේ? බම්බරයක්. අර අර බම්බරයක් වගේ මේ මේ කරගෙන පොඩ්ඩක් ඉන්නකෝ බන්දු කෑ ගන්න නේතුව dance එක බලන්න ඕනේ. ඔව් මට ඒ කියන්නේ මම දිල්හා. ඒ ළමයිගේ dance එක බලන්න. දිල්හානි අක්කා ඒ කියන්නේ මේ ෆිල්ම් එක shoot කරලා ඉවර කරලා තිබුණේ. ඒකට දිල්හානි අක්කාගේ song එකක් විතරක් දාන්න උවමනාව තිබුණයි කාලේ. එතකොට ඒකේ දිල්හානි අක්කාගේ chorus වලට තමයි මම නැටුවේ. හැබැයි මම අපේ අම්මා කියලා තිබුණා මෙයාට නටන්න පුළුවන් මෙයාට නටන්න කියන්නේ කියලා. ළමයි ටික යවලා ඒත් අම්මමයිනේ. ඔව් රෝයි අයියා කරපු දේ මාව තියාගෙන කිව්වා සින්දුවක් දැලා ඔයා නටන්න කියලා. මං ඉතින් නටුවා. ওই වෙලায় තමයි මම ඉදා ගෙදරට ආපු වෙලාව මම නටනවා නටනවා නවත්තන්න. මට ඇතුල් වෙන්නත් බෑ දොර ඇරලා. අය එක්කෙනෙක් ඇතුලේ කරගෙන ඕගා. ඒ කියන්නේ නිලන්ත ඒ කාලේ නටන්න කියන තරම් කියන පරක් කොවිතරයි තේරෙන්නේ නැහනේ. දහ පාරක් හරි කිව්වා. මට මතකයි ආන්දම් මට හැමදාම Pia tu ashwa ja Rani bani ni ma karakona karakona hunda Tu upun walen kaya ganne me latanu misthaya Kohomari me nilanti mata gena oyage prathama ranganeta daayaka wenne kohomada Palaweni chitrapati ithin joli halone Bandu aya danu thai bandu aya ita ganna wenawa Bandu aya thamai hitiye me pradhana naluwa ඉතින් ඉස්සෙල්ලාම මට ඒ කියන්නේ මට හම්බුනේ ප්‍රධාන නිලියගේ චරිතේ මේ මම දැන් එතකොට මම බන්දු සමරසිංහත් එක්ක චිත්‍රපටියක් මම දැන් චිත්‍රපටි මේ ෆිල්ම් හෝල්ස් වලට ගිහිල්ලා බලනවානේ බන්දු අයියා ටෙනි අයියා ඉන්නවානේ ෆිල්ම් වල hina වෙවි බලන එක්කෙනත් එක්ක ඇඩ් කරන්න ඕනි කිව්වම මම තවත් බය වුණා මේ දෙන දැන් මංගන කතා කරන්න දැන් නැවිද नीलांत मंदा
දරු සම්පතක් ඉන්නවා විවාහ වෙලා ඔක්කොම වෙලා නමුත් අනුචි නිතරම වගේ පිටිපස්සට ගියා නටන්න ඉස්සරහට ගියා නෑ නෑ ඒ පැත්තේ පිටිපස්සට ඉස්සරහට අනුචි ගියා නමුත් බඳින්න ඉස්සරහට ගියා නෑ කියලා මට දෙනවා අම්මට කම්ප්ලේන් එකක් කරා ඇයි අම්මේ Taman gituwa විවාහ කරන්න ඉස්සරහට දාන්න නැතුව නටවන්න දැන් නෑ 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 අම්මා අම්මා ගොඩක් උත්සාහ කරා උත්සාහ කරන්නේ මේ කියන්නේ උත්සාහ කරා කියන්නේ හැමතිස්සෙම කොහොමද මැරි කරන්න ඕනේ කියලා මං හිතන්නේ මම ටිකක් පස්සට ඇද්ද හැමතිස්සෙම පස්සට ඇද්ද හැබැයි ඉතින් මේ විවාහය කියන එක වෙන්න ඕනේ අම්මට ගිහින් අම්මා හිතාරි මම බඳින්න කැමතියි මම තමයි ටග්ගල් විවාහය කියන ළඟට ගිහින් ඉතින් අපි අපිට කිමුනේද කියලා මෙහෙම කරා එන අපි බලන්න නෑ නෑ මම නෑ මෙහෙමයි මම මෙහෙම කරා මං සපෝට් එකක් දෙන්නම් අද මේ අනුෂා ඉන්නවා මෙතන කසාදයක් බඳින්න කැමැතිලු ඒ වුණාට පොඩ්ඩක් පස්ස ගන්නවලු අම්මා පොඩ්ඩක් ඉස්සරහට එනවලු ආදරෙන් ප්‍රතිපත්ති කරුකව හරියට ප්‍රතිපත්ති කියලා කේන්දර ඒ අරම මේ ඔක්කොම නැකත් බලලා නැති කරගත්තා නම් මම කේන්දරේ වන්න බඳු අයියට මගේ මට එවන්න මම ආරය අම්මත් එක්ක හම්බෙලා යන්න පුළුවන් ඉවරයි එහෙම බෑ නේද දැන් බෑ ආ ඒත් කන නෑ නෑ එහෙම බෑ ඕනේ යන්නේ නෑ දැන් අන්තිමට ඇත්තටම කේන්දරේ මේ මේ ළමයට මට මගේ වැඩ නවත්තල ඔක්කොම වල මේ මම හිතන්නේ මේ වැඩේ කරන්න වෙයි බුද්ධ සන්තු නෝතිස් මම වැඩේ දරනත් තම තිනවා එහෙම එහෙම කතා කරලා එහෙම යෝජනා කර ඒ කියන්නේ මම ගොඩක් ඉඳලා තිනේ මාත් එක්ක හොඳට කතා කර කර ඉඳලා එනවනේ එහෙම යෝජනා එන්නකොටම මම ඉඳන් පස්සේ කතා කරා නෑ යරි ආ ඒ මාසෙ නෑ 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 දැන් මං විවාහ වෙන්න සූදානම් විවාහ වෙන්න කෙනෙක් ඉන්න හොඳ නෑ නේ මගේ ආ නේ එහෙනම් මෙන්න අරින්නේ ඔව් අන්න බලන්න ඉතින් අපි සුබපතමුකෝ එහෙමනම් දැන් අපි සම්බන්ධතා මැදිරියට යනවා සුළු මාත බන්දු අය thank you ඇක් කනකට විතරයි බන්දු අය
මේ අපි TM ජයරත්න ශූරීන් ගෙන් අවසර ගන්නවා මේ වෙලාවේ. ඔව්. ඉතින් බොහෝම සන්තෝෂෙන් ඉතාමත්ම ප්‍රවේශමෙන් පුදුම ආදරයකින් මේ ගීතේ ගීතේට ආදරය නිසා ආසයි නිලන්ති මේ ගීතේ ගායනා කරන්න උත්සාහ කරපු එක ගැන මම සන්තෝෂ වෙනවා. TM ජයරත්න ශූරීන් ගැන බය වෙනවා. ඒ කියන්නේ මේ වගේ ගීතයක් ඔබ හිතේ තියාගත්ත එක මට සතුටුයි. නමුත් ඒ කියාගත්ත ආකාරය ගැන මට බයයි. ඒ වුණාට සතුටුයි. ඉතින් අපි TM ජයරත්න ශූරීන්ගෙන් මේ අවස්ථාවට ගෞරවයේ ඉල්ලනවා. කැමැත්තෙන් කිව්වා. ආදරෙන් කිව්වේ තමයි. ඉතින් හරි අමාරු වගේ වුණාට කිව්වා. ඒක බන්දු අයියා ගැන කිව්වේ. ඔව් කොහොමද කවුරු මං ගැන නඳුරුවාටි ඔබ ඔව් නෑ මගේ හද තුල ඔබ ඉන්නේ නැති. ආ එහෙම හිටපු දෙන්. ඒ වුණාට ඒක කියාගත්තේ හරි අමාරු. අමාරු නෙමෙයි කිව්වේ. අමාරුයන් වචන ටික හොඳයි. වචන හොඳයි. දේහින්ද සුබපතනවා මේ ඒ සින්දුව තෝරගත්ත එක ගැන. එහෙනම් සන්තෝෂයි. දැන් තියෙන ප්‍රශ්න මගේ. ඔව් ප්‍රශ්න. මේ ප්‍රශ්න ටික මම අහනවා. අහහ. ඒ හින්දා ඔබ දෙපළ මේක ලියන්න ඕන. ඒ කියන්නේ අපිට ප්‍රශ්න කෙනෙක් නැහැ කිසි ප්‍රශ්නයක්. පෑන් තියෙනවා. ඔකේ. කම්පැනිෙන් දුන්න ප්‍රශ්න වගේක් තියෙනවා. හා. අහහ. ඒ හින්දා ඒ කම්පැනි එක. ඒක ලොකුට ලියන්න ඕනේ. ඔව් මේක මෙහෙම මෙම හරහාට තමන් කැමති එක ලියන්න ඕන. ලියලා තමන්ගේ පැත්තට ලියාගෙන ඉඳලා ඊට පස්සේ අරවල පෙන්නන්න. හා. ඔව් එක කොලේ එක ගානේ ලියන්න. එක ප්‍රශ්නයයි. හැබැයි ඉතින් නම් දෙක තුනක් ලිව්වත් අදහසක් ලිව්වත් කමක් නැහැ. වරු ගණන් ලියලිය ඉන්න එපා. හරි. එක්සෑම් එකට වගේ. ඔකේ එක්සෑම්පල්. එක්සෑම්පල් කරගන්න එපා. මේක 12ට ඉවරයි වැඩසටහන. හරි. සන්තෝෂයි. මෙන්න ඔයගේ ප්‍රශ්න මෙන්න සුදු කොළ. සුදු කොළ. සුදු නෝනායක කැමැති විදියට ලියන්න. මම මේ ප්‍රශ්නේ මෙහෙම අහනකොට ඔයි දෙන්න ලියලා ඒ දෙන්නට දෙන්න පෙන්න ගන්න බෑ. මේ මට මේ කමක් නැහැ ඉතින් අපි ආලෝන. අය අය නිකන් කතා කරන්න පුළුවන්. ප්‍රශ්නය වරපද නිස්සද්ද වෙන්න. හා. ඕ කියන විදිහින් ඉන්න පව්. හොරෙන් බලන්න. හොරෙන් බලන්න. ආ එනම් හොරෙන් බලන්න. හොරෙන් බලන්න ලියනක පෙන්නන්න. හොරෙන් බලන්න. රයිට් ආ එනම් මෙන්න ආරම්භ කරා. හරි. හා. ඔන ඔට්ටුයි සිංහල සිනමාවේ. කඩවසම් නළුවා කවුද? කඩවසම්. කඩ තියෙන නළුව ගැන දන්නේ නැහැ. එයත් කොමඩි කරා කොමඩි අයියෝ කවුද ඉතින් ඔක්කොම කඩවසම්නේ ලොකුවට ලියන්න කොලේම ලියන්න එක හරහට ලස්සනද අද ලියන්න අද ලියන්න තමන්ගේ අදහස කියන්න පුළුවන් රටටම ලෝකෙටම කියන්න පුළුවන් එක කොලේ පෙන්නන්නේ අනිත් කොල දිහා බලන්න එපායි මේ බල බල ලියන්න නෑ බැලුවේ එහෙනම් බලන්න බෙල්ල කඩන ඔයාලනම් ඩාලින් එමේ අයියෝ මංග. හරි. දැන් පෙන්නන්නද? ආ පෙන්නන්න. විජේ කුමාරතුංග නිලන්ති. ආ විජේ කුමාර. බලන්න ඉන්නේ. හරි ඉතින් හරි. අත්තම බැලුවේ නේ. හරි හරි එන එක වෙනම අම් පැත්තක තියන්න. බිමින් තියන්න ආතෙන්ද? අපි දෙන මෙහෙම තියමු. එහෙමනම් සිංහල සිනමාවේ අහිංසකම නළුවා කවුද? අහිංසක සිංහල සිනමාවේ අහිංසකම නළුවා අහිංසක ගතිගුණ හරි අහිංසක වෙන්න ඕන හැබැයි පව් නැත්තම් මට එකක් ආවා ආයෙන ලියනක ඒක එකක් ආවලු නිලන්ත මට මතක් වෙන්නේ අනුෂට එකක් ආවා අහිංසක අහිංසකම නළුවා සිංහල සිනමාවේ අහිංසකම නළුවා කවුද බල ඔය දැක්ක අයියෝ ඔයාල වරු ගණන් අද ඕකටම මේ වෙලාවෙ ඔය දැක්කනේ මම දැක්කේ උනේ ඒක ලියා ගන්න බෑ පොඩක් ඔයා එහා මුල්ලේ අහිංසක අහිංසකම නළුවා දැන් බලමු ඊළේ දෙයිද මම අහිංසකම නළුවා කවුද මම මේ කොච්චර ඉන්නවද අහිංසක කට්ටිය සිංහල දිනම අපි වගේ මට හිතෙන ඔයා අහිංසකයි කියලා අනේ ඩාලින් කොච්චර ඉන්නවද අහිංසක කෝ අනේ කියන්නේ බලන්න පක්කොනේ හරි හරි ලිය ලියවරයි අර ලොකෝට ලිව්වද ආනුස පෙන්නන जीवन कुमार चा रोहित सिंगल सिनेमा आदर वडात्म आदर नलवा सिंगल सिनेमा ඉස්තන ආයි කියන්නේ
ඉතින් ඇයි එහෙම ඉරක් කියලා යාට වෙන්නේ? අපිට ආදරේ හිතෙච්ච නළුවෙක් නේ. එහෙම කියන්නේ බෑ රඟපාපු ඔක්කොම ආදරේ හිතලා තියෙනවා. රඟපාපු චිත්තපටි වලින්. හරියද වඩාත්ම ආදරේ අපි ආදරෙන් ආදරේ හිතෙච්ච නළුව කවුද රඟපානව? ඔක්කොම ඉතින් අපිට ආදරේ කියලා රඟපාන්න බෑනේ. ආ පෙන්නන්න නිලන්ති පෙන්නන්න. ආදරේ ආ එහෙම ආදරේ හිතලා නෑ. මම ඒක ලියන්නෙත් නෑ ඒක ප්‍රශ්නයක්. අනුජට ඒක ප්‍රශ්නයක්ලු. හරි දැන් අනිත් ප්‍රශ්නේ. ඔබේ ජීවිතේ ඔබේ ජීවිතේ අකමැතිම දේ මොකක්ද? අකමැති තන්නේ වචනෙන් ලියන්න. දැන් අපි ගම එක්ක කක්කුස්සියකට ගියා. එහෙම නැත්නම් මූදට ගියා. එහෙම නැත්නම් ලොකු වලකට වෙන අකමැතිම දේ. වාලිවද? ඔබේ ජීවිතේ අකමැතිම දෙයක් නැද්ද? බුදු අම්මේ. හරි හරි. මොකක්ද? අනුෂයට ඇවිල්ලා නේ තියෙන්නේ. දෙක මේකයි. ආ ඔමෙ. ආ? ඔයා අකමැතිම දේ? ආ? අපි දෙන්න මේකයිද? බොරුව. බොරු කීම. අර බොරු කීම. අනිත් ප්‍රශ්නේ. ලංකාවේ දක්ෂතම නර්තන රංගන ශිල්පිය කවුද? ශිල්පියා ශිල්පිනිය ශිල්පිනිය ඒක ආකර කොහේ මේ දෙන්න දෙන්න ඔහොම ලියන්නේ ඉතින් අදැයි දෙන්න කුඩු කුඩු ගා මේ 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 මයින් වගේ බෑ ඔය මාර වැඩ ඔයා වෙනම ලියන්න නිල මන් දන්නේ මේ ස්කූල් එකවත් මේම කරදරයක් වෙලා නැහැ මට පොඩි ළමයි වගේ දැන් එහෙම මේ පෙන්නන්න බෑ වාගේ පපුවට දීගෙන ආල්ල ගන්න ලියුවා නිලන්ති ලියන්නේ අනුෂා දැන්. ආද වන්. නිලන්ති බා. හැබැයි ඕවා මේ ආ. ගහන්න බෑ. පොලේ කියන්නේ මෙතන. දැන් වදන් වහන්නේ සෙල්ලම් කරලා. ඔ බිලි කියන්නේ බෑ නතර. ඔ පොලේ දෙන මතු. යන්න අතර ගියා. මේක පොලේ තියෙන. ඒ අපි දෙන වැරදි ලිව්වා මේ. අයියෝ කරේ නෑ මින්. नीलांति මේ ඔයාට එනවද? ඔයාට එනවද කියන්නේ? අපේ මට ආව වචන තුනකින් තමයි බැරි. මොකෙන්ද ආවේ? 3-4කින්. 3-4කින් ද? ඔයාට කීයකින්වත් එන්නේ නැද්ද? ඉක්මනට එනවද ඔයාට? ඔයා 3කින් 5කින් හරි ගමන 10කින් හරි එන්න. නැත්නම් අපි මෙතන යන්න. අනේ මන් දන්නේ නැහැ. ඔන්න අනුෂා ඔයාට අපි දෙන්න. වචන තුනකින්. ඔයා 6කින් දෙන්නේ. Taman ගැන වචන තුනකින් මම කියලා නෑ මම මම දන්නවා මං ගැන. කෙලින් අසාධාරණ. එරෙහිව ආදරේ. ඔයා මොකද්ද? ඔයා දන්නේ නෑ ළියා ගැන. මම ගැන දන්නේ නෑ. අපි දෙදන්නේ. හැබැයි මං මං ගැන කියන්න ඕනේ මම නෙමෙයිනේ වෙන කවුරු හරිනේ ඔයාවත් කියන්න ඉති මං ගැන. අබන්දු ඔයා දන්නවද මං ගැන? ඇති වුණා අපෙන් ප්‍රශ්න අහලා. බයానක ප්‍රශ්න. කෝ පෑන්ඩ් එක දෙන්න. කෝ පෑන්ඩ්. එපා වුණාද? අපිවත් එපා වුණාද? බොරු කාරයෝ. ගොඩාක් කල් එපා වෙලා ඒකනේ මම මේ ඉන්න කියන එක. අද එපා වෙන්න දෙයක් නැහැ. එපා වෙලා තමයි තිබ්බේ. දැන් මම කියන්නේ. දැන් තමයි පෙන්නේ. නේ නේ නේ. දැන් ඔබලා වැඩසටහනාව හරි සන්තෝසයි. මගේ ආරාධනාව. කියන්නේ අපේ මේ ටොප් විත් බන්දු වැඩසටහනට එන්න කිව්ව එකට ආපු එකට බොහොම සන්තෝසයි. ගරු කරනවා. ඇත්තටම රංගන ශිල්පිනියන් දෙදෙනෙක් ශ්‍රී ලංකාවේ ජනප්‍රිය නර්තනයේ හැමදේම කරපු වාසනාවන්ත දෙපළක් මට වාතයක් වුණා මේ වෙලාවේ. ඒ කියන්නේ වාතයක් කියන්නේ මේකයි. මේ වෙලාවේ මට පුජ්‍යලිකව ටෝක් විත් බඳුවේ මේ මේ ලියන වෙලාව වෙන ඇත්තටම නේ ආචරණේ. මේ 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 ඒක නිකන් මේ මේ මොන්ටිසෝරි ළමයි මීට වඩා කොහොමද දන්නේ ඕලෙවල් පාස්තෝ. මම වාදි කරන අනුසාර. ඉතින් වා දෙහිනේ හොඳටම පාස්. හොඳටම මම ලිව්වේ ටැග් ගාලා ඉතින් මම බුග් ගාලා ලිව්වේ ටැග් ගාලා බන්දුවන් යන සේස් ගාන
මොනවද අප්පන් නිලන්ට වාගේ භාෂාව මං ආවා මම ඉතින් ටග්ග බුග්ගාලලි මං ඉතින් ටග්ගාලලි මං ඉතින් බුග්ගාලලි ඔයාගෙන බුග්ගාන එකයි ටග්ගාන එකයි දෙකක් එතන ඔයාලා වෙන වෙනස් වතේ ඔයාලා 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 ආදරේ කරේ කොහොමද කියලා මට හිතන්න බෑ කට්ට ඒ ටග්ගාල බුග්ගාල ටග්ගාල බුග්ගාල වෙන්නේ ආදරේ කරේ එතකොට බුග්ගාල අරයා කරා එහෙනම් දැන් අනිත් ඉන්නේ කෙනා අරයා කට්ට රිදෙනවා ටග්ග බුග්ගාල කට්ට රිදෙනවා බන්දෝයි කවි කියනවා එහෙම කරන්න එපා මං ආන්නේ මේකයි ප්‍රතිපත්ති හොඳයි ඔයාලගේ හරි චෝ හරි බරක් ඒක කොම්බෙන්ින් දෙන ප්‍රශ්න මම නමුත් මට මෙතන කරදරයක් වෙච්ච එක තමයි ඔයාලට කිව්වේ. ඔව්. ඒ ප්‍රශ්න වලට උත්තර ඉන්නවා ඔයාලා කිව්වේ හැසිරීම. හැසිරීම අන්තිමයි. අන්තිම නෑ එන ගොන් එක. ගොන් ගැනට මෝඩ කේස් එකක් තියෙනවා නේ ලීඩ්නේ. මේක මේ මේ මට අකල ලිව්වා. හරි. එහෙම දෙන්නේ. රයිට් කම තමන් අකමැති නේ සල්ලි අපෙන්නෝ. රයිට් අපි එනවා දැන් මේ වෙලාවේ එහෙම වුණා නම් කොහොමද ටෝක් විත් බන්දු වැඩසටහන අපි දිගටම කරගෙන යනවා අපි දැන්එහෙනම් බලන්නකෝ මේ කඩල මේ කඩන්න බලන්න ඕක කඩන්න මේක අරගන්න ඕක විදුරන්න බලන්න බලන්නකෝ මේක ආයේ අමාරුයි දැම්ම නේද බලන්න මේ එක එක ගන්න එකක් ගන්න එකක් ගන්න අරගෙන මේකේ තියෙන දේ බලන්න කීවල බලලා ඒකේ අදහස ඉෂ්ට කරන්න ඔගේ අදහස ඉෂ්ට කරන්න ගෙදරින් තම සම්බන්ධයට පියා අකමැති බව පෙම්වතිය පැවසීම मग हरमी पेवता
ඔයාව ඉක්මනට බඳින්න කියලා මම මගේ පෙන්වතා මාව මග අරිමින් ඉන්නේ මම එයාට කියනවා මගේ තාත්තට අවිල කියනවා මම ඔයා මාව කසද බඳිනවා කියලා ආ නමුත් මෙයා මග අරිමින් ඉන්නේ කෙනෙක් අර එහෙනම් ඉස්සල නයි නිලන්තික එක කරනවද හා ලෑස්ති ඩාලි මේ මාර වැඩේන වෙලා තියෙන්නේ ඇයි අපේ තාත්තා ඔව් අපේ සම්බන්ධයට කැමති නෑනේ එයා මට ගොඩක් අනම්මනම් දේවල් කිව්වා ඊයේ ඔව් අනේ රෑ නිදිය ගන්නත් නෑ ඔයා ගණන් ගන්න එපා ඒව හිතන්න එපා ඔයා බය වෙන්න ඔයා නම් කියයි ඔයා බන්නවන මම ඉන්නවා මටනේ දුක හරි දුක උනාට ඒක වෙනම තියාගන්න මාව වෙනම තියාගන්න දුක වෙනම තියාගන්න මාව වෙනම තියාගන්න මොකද මේ කියන කතාව දෙකම එකයි ඔයා මමද මම වාට ඔයාට දුක නැද්ද දැන් අපේ තාත්ති කියනවා අපි දෙන්නගේ සම්බන්ධය නවත්තලා දාන්නලු ඉතින් ඔයා ඔයා ඉතින් ඔහොම හැසිරෙන්නේ ඔයා චුට්ටක් කොහෙට වැඩි හිතන්නකෝ මොකක් කරි උපායක් හිතන්න අපි දෙන්නගේ සම්බන්ධය ගොඩනගන්නේ කොහොමද කියලා ඔයා කොහොම හරි ඉගෙනේ දැන් තාත්ත කැමති නෑ කියලා කියනවද ඔයා කැමති නැද්ද තාත්ත කැමති නෑ අනේ ඔය කොච්චර කියන්නේ මම දැන් කවුද කියන්නේ දැන් තාත්තට කියන්න දුව කරගෙන යන දන්නවනේ ඉ ඉ දැන් අද ඉඳන් පටන් අම්මු දන්නේ නැහැ කියලා ඉතින් අයියෝ යන්න කියලා ඉඳ ගන්න අනේ මට බෑ බැරි නම් යන්න ඉතින් ආර කරදරයක් නෑ අර අප්පුඩි ගන්න ටිකක් මැච්චක් දින අනේ විකාරනේ නේ ඒක මහ ලොකු දෙයක් තාත්ති බබා මම කොච්චර කෝල් කරනද අයියෝ ෆෝන් එක ඇන්සර් කරන්නේ නෑ නෑ මට ඉතින් වා දන්නවනේ මම කොච්චර වැඩ කරා මම හරි සංස්ථාවේ වැඩ කරලා එනකොට කිව්වා අනේ බොරු කියන්නේ ඉල්ල කඩේ ඇදලා ගන්න එපා ඔයා ඩාලි හෙට මගේ ගෙදර ආ ඇගිල්ල මොකද්ද ඩාලි චුට්ටක් කෝල් කරන්නේ කෝල් මම දඩුවන් උකට වුණා මම ඉතින් ඔයා පිටාත්ට ඇවිල්ලා කියන්න ඔයා මම කසත් බඳින්න කැමති කියලා. අනේ මේ තාත්තට කියන්නයි අනේ මම මාමට කියන්නයි නැන්දට කියන්නයි ඕවා කී කී කරන්නේ නැහැ. විකාර මොනකද? මට කොච්චර වැඩ තියෙනද? ඒක ඔයා අනිත් ඔක්කොම කේ කරේ. මං දේවල් ඇර මේ තාත්තලාට ඕකට මම ආරේ මේව කරන්නේ නැන්ද මට යන්න බෑ. තමන්ගේ දුව සම්බන්ධ වෙනම පෙම්මදා ඉන්නවනම් එයාට ඒකට ඉඩ දෙන්න කියන තාත්තට කියන. ආයි මම තාත්තට කියන. තාත්තලා බලන්න මට වැඩ තියෙනවා. එපා එපා. තාත්තට මට කියන්න බෑ. ඇයි? ඔයා කියලා කියන්නේ. ඔයා ඇවිල්ලා කියන්නකෝ මාව කසාද බඳින්න කැමති කියලා කියන්නද ගිහිල්ලා ඔයා කැමති කියලා මාව බඳින්න අකමැති කියලා නෑ මා කැමති කියලා කියන්නේ ඔයා ඔයා කියලා මම කැමති නේ ඔයාට කොහොම ඒ උනට ඔයා තාත්තට කියන්නේ මම ඒක කියලා තියෙන්නේ ඔයා ඇවිත් කියන්නේ එයා කියනවා එහෙම බෑ මම ඇවිල්ලා කියන්න ඕනේ ඕ එහෙම ලේසියෙන් මට කොල්ලෙක් කැමති වෙන්නේ නැහැ කියලා කිව්වා එහෙම එකෙක් ඉන්නවනේ අරගෙන ඇවිල්ලා කියපලා කිව්වා ඔයා කියලා ඌට කියපන් තාත්තා ඔයා මගේ තාත්තා නේ නේ ඔයා කිව්වොන කියපන් කියලා එහෙනම් තාත්තා සැරට කියන්නේ තාත්තා සැරට මම එහෙම තාත්තට සකන් වෙන්නේ නැහැ මම මගේ ජීවිතේ කිසි කෙනෙකුට සකන් වෙන්නේ නැහැ ආදරයට මම සකන් වෙන්නේ ඔන්න මට දැන් කේන්තියනවා කියනවද නැද්ද ඉතින් තාත්තා එන යුතුයකම තිබ්බන මේ මම රත්තරම් ප්‍රේමවන්ත වෙන්න මම මට ඇවිල්ලා කියන්නේ කියන්නේ කෑ ගන්න මෙන්න ආදරය කරන්න පුළුවන් ගිරියද මම බේර ගන්න කියලා මේ යක්ෂණිය පිටිම ආදරය කරන්න කෑ ගන්නවා බඳින්න කියනවාද තාත්තට මම බඳිනවා කියලා මම කියන්නම් තාත්තට කියන්න මං ගන්න නැත්නම් මං කෑ ගන්න මට අත්තර කරනවා කියලා කාට මට මම තාත්තට ඇත්තටම ඇවිල්ලා කියන්නේ නැහැ හරි ඔයා අතවර කරන්නත් එපා ඔයා කෑ ගන්නත් එපා ඔයා ගිහලා දැන් ඉඳ ගන්න පුඩු දැට්ටේ දැන් මෙතන මේක ඉවරයි ඇති මට දැන් මාංශ නෑ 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 හරි මට තේරෙනවා මියන් දැන් ඒ විදිහටම ගිහලා මාම හරියටම අරගෙන යන්න වගේ මම දරුපව් කාරේ හත්තිලව් මුණුබුරොත් ඉන්න මුණුබුරෙක් ඉන්න මම බැලුව කොහම හරි නේද නැත්ත කෑ ගහලා ගෙනියන්න අද මම කගෙන ගැලපෙනුම වැඩ ගන්න බන්නේ කගෙන ඇත්තටම නිලන්තිය මේ ආනුෂ මේ දැන් මේ සම්බන්ධව අපි දැන් ටික ටයිම් එකක් හිටියා අතර මේ කාල පරාසයේ රසික රසිකාවියොන් දෙක තමයි මෙතන හිටියේ අපි මෙහෙම හිටියට මුළු ලෝකෙම දකින්නවා ඇත්තටම මේ සම්බන්ධව ලස්සනට මාත් එක්ක හැසිරුණා හරි ෂෝක් මේ කරදර වගේ තමයි ඒ වුණාට මේ මේ වැඩසටහන පිළිබඳ ඔබ දෙපළට මේ මොකද හිතන්නේ අ ඇත්තටම වෙනස් වැඩසටහනක් අපිත් විනෝද වුණා බන්දු අයියාවත්
ගොඩ කාලකින් අපිට ඇත්තටම දැක්ක මම නම් දැක්ක ගොඩ දවසකින් ඉතින් අපිට ආරාධනා කරාට ගොඩක් ස්තුතියි ඉතින් ලස්සන කලාකරුවෝ එනවා දෙපලක් හැමදාම ඉතින් ඇත්තටම රසවත් අනුචිත මොකද හිතන්නේ ආ පළවෙනියෙන්ම හිතන්නේ අයියා මේ සේසර වෙලා අවුරුදු 50ක් පිරෙන කෙනෙක් 50ක් වෙන ජේස්ට් එක් විශිෂ්ට එක් ඒ වගේ කෙනෙක් එක්ක මේ විදිහට සුන්දර පැයක් ගත කරන්න හම්බවීම ජීවිතේ හරි මතකයක් එක. ඒ වගේම හිරු එකට මුළු ටීම් එකටම ස්තුතිවන්ත වෙනවා. ඒ කියන්නේ කලාකරුවන් ප්‍රමතියක් තියෙන. මෙවැනි වැඩසටහන ආදරණීය ප්‍රේක්ෂකයා වෙතට ගෙන යනවට. ඉතින් මම හිතන්නේ හරි සුන්දරව සහ අපි විනෝදෙන් ඉතත් සැහැල්ලුම කෙන ඉරිද කියන්නේ හරි සැහැල්ලු දවසක් හැමෝටම ඒගොල්ලන්ගුණ සතුටු කරගින් පිස් සතුටු වෙමි. ලස්සන සුන්දර ප්‍රමිතියකින් යුත් ප්‍රෝග්‍රෑම් එකක්. ඉතින් එහෙනම් සතුටුයි කියලා ප්‍රාර්ථනා කරමින් අපි යන්න සූදානම් වෙන මොහොතේ ඉඹ ගන්නේ නැතුව අතට අත විතරක් දීලා මොකද මේ ආයිබෝන් කන ආයිබෝන් කරලා ආයිබෝ වේවා. ඔව් ආයිබෝ වේවා. දීර්ඝායස ලැබේවා. බොහොම ස්තුතියි ආවට නිලන්දි අනුෂා දෙමව්පියෝ දෙන්නටමත් පිං තාත්තිලා අම්මලාට පිං.